සෞඛ්‍ය හොඳයිද කියලා බලා ගන්න ටෙස්ට් දෙකක්, ටෙස්ට් ගොඩක් කරන්න පුළුවන්. ටෙස්ට් දෙකක් කරන්න පුළුවන්, කරන්න කියනවා නම් මොකක්ද ඩොක්ටර් අපි කරන්න ඕනේ කියන එක. ඒ තමයි එකක් ඔයාලගේ ඇඟේ තියෙන ෂුගර් බලා ගන්න ඕන. ඒක අපිට බලා ගන්න පුළුවන් ෆාස්ටිං බ්ලඩ් ෂුගර් එකක්. එහෙම නැත්නම් HbA1c කියන ටෙස්ට් එකෙන්. ඊළඟ ටෙස්ට් එක තමයි ඔයාලගේ ඇඟේ තියෙන කොලෙස්ටරෝල් බලා ගන්න ඕනේ. ඒක බලා ගන්න ලිපිඩ් ප්‍රොෆයිල් කියන ටෙස්ට් එකෙන්. ඉතින් මම මේ කියන්නේ ලෙඩ මේ රෝග ගොඩක් තියෙන කාටවත් නෙවෙයි. තරුණ අවුරුදු 30 40 කිසිම ප්‍රශ්නයක් නැති මේ වෙනකන් ඉන්න අයට තමයි මම මේ එක කියන්නේ. ඔයාලා මෙන්න මේ කියන ටෙස්ට් දෙක නැත්තම් තුන, ෆාස්ටිං බ්ලඩ් ෂුගර් HbA1c, අනිත් එක ලිපිඩ් ප්‍රොෆයිල් කරලා නැත්තම් අදම කරගන්න. කරලා ඔයාලා ප්‍රශ්නයක් තියෙනවා නම් ළඟම තියෙන වෛද්‍යවරයාට හෝ මට හෝ මේ කියන්න, අපි බලමු මොකද්ද ප්‍රශ්නේ කියලා.